එවුම් සබ්බදානම් දානදානම් විනාශී කියන ආකාරයට ඒ සියලු දානයන් පරදවා උතුම් ධර්ම දානයේ සිදුවන හැටියට අපි උන්වහන්සේට නැවතත් සාදුකාරයෙන් ආරාධනා කරමු. සාදු සාදු සාදු. අප්‍රමාදීව කටයුතු කරන්න දක්වනවා මේ ස්ථානයේ මේ ඇතුලේ ඉඩ තියෙනවා කැමැති අයට මේ පින්කමට සම්බන්ධ වෙලා දහම් ඇස පාදා ගන්න පුළුවන්. අපහසුතාවයක් තියෙනවා කමක් නැහැ. නැත්නම් මේ නිවසේ ඉඳ තියෙනවා මේ ඇත්තන්ට මේක ඇතුළට ඇවිල්ලා නිවස ඇතුලේ බොහොම හොඳට මේ උතුම් පින්කම සිදු කරන්නට අවකාශ ලබා ගන්න පුළුවන්. උදේ කවුරුත් එක්ක සාදුකාරය දීලා සාදු සාදු නමස්කාරය කියන්නේ සංසය සමාදන් වීම සඳහා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. शरणं गच्छामि शरणं गच्छामि धम्मं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि आनातिपाता वेदमणि सिक्खापदं समादियामि आनातिपाता वेदमणि सिक्खापदं समादियामि अदिन्नादाना वेदमणि सिक्खापदं समादियामि अदिन्नादाना वेदमणि सिक्खापदं समादियामि कामेषु मिथ्याचारा वेदमणि सिक्खापदं समादियामि कामेषु मिथ्याचारा वेदमणि
මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ස්වාමීරය මච්ඡ පරමාදඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. චක්කවාලේසු අත්ථාගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛේ ධම්මස්සරණ කාලෝ අයං බදන්තා ධම්මස්සරණ කාලෝ අයං බදන්තා ධම්මස්සරණ කාලෝ අයං බදන්තා. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්සේ. රූපං ජීවති මච්ඡානං නාම ගෝතිතං නචීවති. සත්‍යලාභී පාසනාවන්ත සත්පුරුෂ පින්වතුනි, අද මේ නිවසේ සිද්ධ කරන්න සූදානම් වෙන්නේ කළ ගුණ දැක්වීමේ මහා පින්කමක්. මීට වසර 74ක් ආවිස්ස වින්දනය කරපු දෙවසකට පෙර ජන්මාන්තරගත වෙච්ච පිළිපැන්ගේ නැලෝ පින්වත් මෑණියන් වහන්සේ, ඒ වගේම එම් කරුණාරත්න වසර 13ක් වෙනවා ජන්මාන්තරගත වෙලා. වයි ඒලින් නෝනා පින්වත් ආච්චි අම්මා, ඒ වගේම අනිකුත් වර්ග පරම්පරාවේ මියගිය සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම සඳහා අද මේ නිවසේ සිද්ධ කරන්නේ ඒ මහා පින්කම, ධර්ම දානමේ පින්කම. සබ්බ දානං ධම්ම දානං චිනාති. සියලු දානයන්ට වඩා ඉහළම දානය තමයි ධර්ම දානමේ පින්කම. උදයි මේ පින්වත් පිරිස මේ මොහොතේ සුස්මී බුද්ධ ශබ්ද නගන්න නැතුව, ගෝසා කරන්න නැතුව, බොහොම
සෞම්‍ය මට්ටමින් මේ නිවසේ පිළිස මේ බණ අහන මේ පින්වත් පිළිසට මේ ධර්මයේ ශ්‍රවණය කරන පිළිස වගේම ධර්මයේ දේශනා කරන භික්ෂුන් වහන්සේට කරු කිරීමක් හැටියට ධර්මය පිළිබඳව පැහැදීමක් ඇති වෙන විදිහට මේ පින්කමට අනුග්‍රහය දැක්වුවොත් ඒක මහ ආනිසංස කෙරෙනවා. ඒ නිසා මම යෝජනා කරනවා පුංචි ළමයි ශබ්ද කරන්නේ නැතුව වැඩිහිටි අය පවා ශබ්ද නොකර බුදුන් දහම් සංගුණ යන පිරිසක් හැටියට මේ මහා පින්කම සිදු කරන්ට වටපිටාව අදාගන්ට කවුරුත් සූදානම් වෙනවා. ඒ වගේම තව යෝජනාවක් කරන්නට කැමැති. ධර්මය අහන්නට ඕන. ඒ ධර්මය අහනකොට සිතට විවිධාකාර සිතිවිලි එන්න පුළුවන්. මේ සිත කියන්නේ පොළු මානසික වගේ. හරිම අමාරුයි මෙල්ල කරන්න. මේ කුළු හරකා මෙල්ල කරන ක්‍රමවේදයේ බුදුහාමුදුරුවකට මහා කරුණාවෙන් දේශනා කළා. ඒ නිසා තම තමන්ගේ බුද්ධිය තුළින් තමන්ගේ අසුද්ධ පැක් මේ භික්ෂුවට වරදිනවා. මේ ධර්මය ශ්‍රවණය කරන ඔබ හැම දිනාටම වරදිනවා කොහොමයි? වැරදිච්ච නිසායි මේ සංසාරේ අනාදිමත් කාලයක් තිස්සේ ඉපදෙමින් මැරෙමින් ගමන් කරා. සංසාරේ බයයි සංසාරේ දීර්ඝයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සංසාරේ කෙලවර හොයන්න එපා. සංසාරේ මුල හොයන්නත් එපා. මොකද එච්චරටම සංසාරේ හිරිකයි. ඒ නිසා දැන් මේ භික්ෂුව ඇතුළු ඔබ හැම දිනාටම ලැබිලා තියෙන්නේ හොඳ භාග්‍යවන්ත අවස්ථාවක්. සම්බුද්ධ ශාසනයේ තියෙන රටක මේ භික්ෂුව ඇතුළු ඔබ හැම දිනාම උප්පත්තිය ලැබලා තියෙනවා. ඒ උප්පත්තිය ලැබුවා වගේම පංච ඉන්ද්‍රියන් සහිතව උප්පත්තිය ලබන්න භාග්‍යවන්තකම ලැබලා තියෙනවා. ඒ වගේම මිත්‍යා දෘෂ්ටි භාවයෙන් ඉපදිලා නැහැ. සම්මා
දිට්ඨිය තුල පිළිවෙත් පුරන්න බෞද්ධ අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට දාව බිහිවෙලා තියෙනවා. එහෙනම් දැන් කුමක්ද කරන්න ඕන? ප්‍රමාද වෙනවද? අප්‍රමාදී වෙනවද? තීරණය කා සතුවද තියෙන්නේ තමා සතුවයි. තමා ඉස්සෙට තම අතමයි දෙවනැල්ල. තමාගේ ගැළවීම කියන්නේ තමන් ළඟයි. ගැළවෙන මාවත බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් දේශනා කළා. ඒ මාවත ඔස්සේ ගමන් කරන්න ඕන තමන් විසින් සුද්ධ කරගෙන යන්න ඕන. එහෙම යන්න උච්චත මාවත බුදුහාමුදුරුවෝ එන්නලා දීලා තියෙනවා. ලෝකෝත්තර ආර්ය අෂ්ටාංග මාර්ගයේ සම්මා දිට්ඨිය තුල සිත පිහිටුවා ගන්න ඕන. ලෝකෝත්තර කියන්නේ ලෝකයෙන් එතර වෙන මාර්ගය. දැන් මම කුමන පිළිවෙතක්ද අනුගමනය කරන්නේ? මේ භික්ෂුව දන්නවා මේ භික්ෂුවගේ සිත, කය, වචනය මේ තුන්දර කුමන විදිහටද මේ පිළිවෙත අනුගමනය කරමින් මේ පිළිවෙත තුළින් නිවීමක්, සැපයක් අභ්‍යන්තරේ මතු කරගන්න මාවත බුද්ධ කරමින් ගමන් කරන්න කියලා. ඔබ හැමදෙනාම දැනගන්න ඕනේ. එක්කෙනා කල්පනා කරලා බලන්න ඕන. නානත්ත කායා නානත්ත සංඥා. මේ හැමදෙනාම එකම විදිහට මේක අනුගමනය කරන්නේ. මොකද සංසාරේ ගිනාපු කුසල් අකුසල් වලට සාපේක්ෂව ඒ කෙනාගේ ඒ ශක්ති ගුණ වලට අනුව තමයි ඒ කෙනාගේ සෝරකය ක්‍රියාත්මක වෙන්නේ. අන්න ඒ නිසා මේක පොඩ්ඩක් තමන්ගේ බුද්ධිය ආධාර කරගෙන මම කොපමණ දුරට මගේ අසුද්ධතෙන් මං අඳුනගෙන ඒ අසුද්ධතෙන් ප්‍රහාණය කරනවා. මං කොච්චර දුරට මගේ සුද්ධ භාවය ඇති කරගෙන මගේ ජීවිතේ ගොඩනගාගෙන යනවද කියලා තමන් විසින් තමන්ගේ පැත්තට ඇඟිලි හරවලා ස්වයං විමර්ශනය දෙන්න. අන්න ඒකට තමයි බුදුහාමුදුරුවෝ දේශනා කළේ තුන්වෙනි. යෝ ධම්මං පස්සති සෝ මං පස්සති. ධර්මය කියලා කියන්නේ මොකක්ද? අපිට ලැබිලා තියෙනවා පංච ඉන්ද්‍රියන්. මේ පංච ඉන්ද්‍රියන් ආධාර කරගෙන මේ ලෝක ස්වභාවය දකින්නයි බුදුහාමුදුරුවෝ මහා කරුණාවෙන් දේශනා කළේ.
මේ බාහිර ලෝකෙ. ඊළඟට තමයන්ගේ භවයක් පමණ මේ ලෝකයක්. මේකත් ලෝකයක්. මේක කොටස් 32කින් නිර්මාණය වෙච්ච ලෝකයක්. මේ තමන්ගේ ලෝකෙ පිළිබඳව තමන් කොච්චර දුරට විමර්ශනය කරනවා. විමර්ශනය කළාද මේ ඉස්සරද? නෑ නේද? අද ඉඳලා කරන්ට. අද ඉඳලා මේ පිළිවෙත අනුගමනය කරන්න උත්සාහයක් ගන්න. මේ පංචේන්ද්‍රියන් හරහා ගන්න සියලුම දේවල් සදාකාලිකද? එහෙනම් මේ සදාකාලික නැති නිරුවක් පසුපස දුවන මුවපොවන් වගේ නේද මේ විශ්ව ඇතුළු හැමදෙනාම මේ සංසාරේ කල්ප 100,000 ගණන් ඉපදෙමින් මැරෙමින් ගමන් කරනවා. වැරදුනා නේද? නැවතත් වරද්ද ගන්නවද? තීරණේ කාසතුරුද තියෙන්නේ? එහෙනම් තව එකක්. මනුෂ්‍ය විලාම උපත්ති ලැබුවද බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. උන්වහන්සේ සම්බුද්ධයෙන් අවබෝධ කරගත්තා ලෝක 31ක්, තල 31ක්. මොනවද? තිරිසන් ලෝකේ. මේ තිරිසන් ලෝකේ ඔබ ඉපදුන්නේ නැද්ද? මේ භික්ෂුවන ඉපදුණා. ප්‍රේත ලෝකෙ ඉපදුන්නේ නැද්ද? ඒ නිසා නේද ඉක්මුතුමන් අපට තිරිසන් ගතිය එන්නේ. තිරිසන ආරෝධ වෙනවා නේද? ප්‍රේත ගතිය ආරෝධ වෙනවා නේද? ඉක්මුතුමන් යක්ෂ ගතිය ආරෝධ වෙන්නේ නැද්ද? නිනවා. එහෙනම් ඒ වගේම තමයි අපට දේවගති තියෙනවා. මොකද දේවත්වෙත් අපේ ඉපදුනා. දිව්‍ය ලෝක 6ක් තියෙනවා. ඔය 6ෙමත් ඉපදුනා. බ්‍රහ්ම ලෝක 16ක් තියෙනවා. බ්‍රහ්ම ලෝක 16ක් ඉපදුනා. අරුන්ති බ්‍රහ්ම ලෝක 4ක් තියෙනවා. ඔය 4 ඉපදුනා. කොහොමද ඉපදුනේ? නිකම්ද? නෑ. දාන දුන්න. සිල් සමාදන් වුණා. භාවනා කළා. දාන සීල භාවනා. කොහොමද කළේ? සෝමනස්ස සහගත විත්ති සම්පයුක්ත සසංකාර චිත්තේ ලෞකික ආර්ය අෂ්ටාංග මාර්ගය. ලෞකික පැත්තට තමයි මේ වික්ෂුව ඇතුළු ඔබ හැමදෙනාම නඹුරු වෙලා මේ සංසාරෙට දෙමින් මැරෙමින් ගමන් කළේ. බුදුරජාණන් වහන්සේ තමයි මේක වෙනස් කළේ. සංකත පැත්තෙන් බැහැර වෙන්න. සංකත පැත්ත තමයි ලෞකික පැත්ත. සංකත පැත්තට යොමු වෙන්න.
නැවත ජාතියකට නූපදින තත්ත්වයටපත් වෙන්න. දැන් මේ නැවත ජාතියකට නූපදින තත්ත්වයටපත් වෙන්න කියන මේ වචනේ සඳහන් කරනකොට කී දෙනෙක් මේකට අකමැතිද? ඇයි ඒ? මුලා වෙලා නෙන්නේ. නිත්‍යයි සුඛයි ආත්මයි. මම මගේ ආත්මය. මගේ කියන මිත්‍යාවට ගොදුරු වෙලා තමයි මේ සියලුම දේවල් කැමැත්ත අකමැත්ත ඇති කරමින් ලෝභය ප්‍රකාශ කරමින් ලෝභය කියලා කියන්නේ ඇලීම උපාදානය දේශය කියන්නේ ගැටීම දැනුත් මම කොතනද ඉන්නේ කියලා දැන් මේ දේශනාවේදී මේ ඇත්තට දැනන්න පුළුවන්. ගැටෙන්නේ කොයි පැත්තෙන්ද? කුමක් නිසාද මම ගැටෙන්නේ? කුමක් නිසාද මම ලෝභය ඇති කරගන්නේ? ධර්ම නිසාද? ඒවල් දොරවල් නිසාද? මොනවා නිසාද? දරුවෝ කියන්නේ කවුද? දරනරුවා. මේ දරනරුවා. දැන් මේ ඇත්තන්ට පේනවා භික්ෂුන් වහන්සේ නමක් ඉන්නවා මේ ඇකට. මේ භික්ෂුන් වහන්සේට පේනවා මෙතන පිරිසක් ඉන්නවා. හැදීමේ රූප බලන්න. මේ ඇහැ සදාකාලිකද? ඇහැ සදාකාලික නම් ඔය උපැච්චි වල බලන් දන්නේ නැහැ නේද? එහෙනම් දැන් තමන් කල්පනා කරන්නකො මෙතන ඉන්නව මව් පදවිය ලැබුව අය කොහොමයක් ඉන්නේ හිම පිරිස කලලයක් හැටියට නේද මේ වික්ෂුව ඇතුළු ඔබ හැමදෙනාම මව් කුසේ පිළිගුණේ මේක ආවර්ජනය කරන්න බැරිද? ඒ කලලේ නේද දින සති මාස ගණන් යනකොට බිලිබිලුවක් බවට පත් වෙන්නේ. ඒ කලලේ තමයි උපත සමග මරණය කියන්නේ. ටිකක් ජීවපමණින් පිළිගන්න දෙපා. ටිකක් තමන් මේක බුද්ධියට අරගෙන ඉතේ ධාරණය කරගෙන සුණාත ධාරේත චරාත ධම්මේ ධර්මය හඳ අහලා තමන්ට කොච්චර දුරට මේක හිතට ගැළපෙනවා තමන්ගේ හිතට සුවයක් දැනෙනවද තමන්ගේ මනස තමන්ගේ අසුද්ධ තැන් ප්‍රහාණය කරන්න කොච්චර දුරට පිටුවහලක් වෙනවද තමන්ගේ සුද්ධ තැන් වඩා වර්ධනය කරගන්න මේක කොපමණ දුරට ආධාරකයක් වෙනවද තමන් විසින්ම තමයි තීරණය ගන්න ඕනේ එහෙනම් දැන් මේ ඇත්තන්ට මම මාතෘකාවට ගත්තේ බුදුරජාණන් වහන්සේ මහ කරුණාවෙන් දේශනා කළේ ගාථා පාඨය රූපං ජීරති මච්ඡාන දැන් මම මේ කරපු අනුශාසනාවෙන්ම රූපේ දිරනවා කියලා අවබෝධ වුනේ නැද්ද? ඔය සවිඥානික මේ තියෙන්නේ මොනවද? අවිඥානික රූප. ඔය සවිඥාන මේ භික්ෂුව ඇතුළු ඔබ හැමදෙනාම බුදුහාමුදුරුවෝ දේශනා කරනවා
මව් කුසේ කලලයක් කැටියට බිහිවෙච්ච ශනිය ඉඳලා මරුණා. මේකට බුදුහාමුදුරු දේශනා කරන්නේ එක්ෂණික මරණය. මොකද්ද? එක්ෂණික මරණය. තමන්ගේ බුද්ධිය මුකුරා යන්න මේ උතුම් ධම්මානුධම්ම ප්‍රතිපත්ති තුළ ප්‍රායෝගිකව සතර ඉරියව්වෙදිම පිළිවෙත් පුරන්න උත්සාහ ගන්න. උත්සාහ ගන්නවද? උත්සාහ ගන්නවද? උත්සාහ ගන්නවද? නෑ නේද? වරදිනව නේද? වරදිනව තමයි. මේ භික්ෂුවටත් වැරදිච්ච නිසානේ මේ සංසාරේ. අර කපන්න හාවෙනවා කියන්නේ වරදින්න ඒ වැරදිච්ච දේවල් නැවත නොකර ඒ වැරදි වලින් නිදහස් වෙලා නෙවැරදි වෙන්නේ බැරිද? කවුරුත් ඉපාකිනවා. එහෙනම් ඇයි කරන්නේ නැත්තේ? මේකට අර ලෝකෝත්තර ආර්ය අෂ්ටාංගික මාර්ගයේන සම්මා දිට්ඨිය තුළ උදේට නැකිට පැදුරේ ඉඳලා රැට නිදා ගන්න යනතුරු ඔය බඹයක් පමණ ශරීර පූඩුවට ඔය මස් කයට නේද මේ මස් කයට කොච්චර නඩත්තුවක් දෙන්න ඕනද? අදුමතරමින් ඒ නඩත්තුව කරනකොට ඒ පිළිබඳව විමර්ශනය කළා. ටිකක් හිතලා බලන්න. එහෙමත් විමර්ශනය කළා. නෑ නේද? ඒක තමයි. වැරදි බොහොමයක් තියෙනවා නේද? එහෙනම් දැන් වැරදි තමන් දැක්කා. වැරදිච්ච තැන. දැන් වැරදිච්ච තැන හරි ගස්සන්න ඕන තමන් විසින්මයි. තමාගේ ගැළවීම තියෙන්නේ තමාගේ ළඟ. අන්න බුදුහාමුදුරන් දේශනා කරපු මාවත ඔස්සේ ගමන් කරන්නේ. හැබැයි මේක බල කිරීමක් නෑ. එහි පක්ෂිකයි. ඒව බල. ඕපනයිකයි. ඕනම කෙනෙකුට විරුද්ධයි. පච්චත්තං වේදිතබ්බෝ. තමන්ගේ බුද්ධියට තමන්ට ප්‍රත්‍යක්ෂ ලෙස මේක බාහලා බලලා මේ හිතට ඒ ධාරණය කරගෙන තමන්ට කොච්චර දුරට ගිනි ගැනීමකින් තොරව ඒක ගිනි ගන්නවනේ. ඔබ ගිනි ගන්න නැද්ද? දකින්න උත්සාහයක් ගත්තද? පිච්චෙන්නේ නැද්ද? ශෝක කරන්නේ නැද්ද? ඇඬුවේ නැද්ද? කලහ කරේ නැද්ද? වාද කරේ නැද්ද? ඒක උස්සන්න වෙලා දඬු මුගුරු අරුත ගත්තේ නැද්ද? අන්න ඒක තමයි බුදුහාමුදුරුවන් දේශනා කළේ. ඕවා හරිම භයංකාරයි. ඕවා ඇති වෙන්නේ සංසාර ගමන බය දකින්න නැතුව. අයෝනිසෝ මානසිකාරය. අයෝනිසෝ මානසිකාරය කියන්නේ සිහියක් නෑ. හරියට මන්ද බුද්ධිය වගේ. එහෙමත් නැත්නම් ඇවිදින මලමිණිය වගේ. මේ භික්ෂුවත් එක්කයි කියන්නේ. අපට අයිතියක් නැහැ කාටවත් ඇඟිල්ල දික් කරන්න.
බුදුරජාණන් වහන්සේ නික්ලේශී. පස්සේ බුදුරජාණන් වහන්සේලා නික්ලේශී. මහා රහත් උතුමන් වහන්සේලා නික්ලේශී. ඉන් මෙහා ඉන්න සෝවාන් මාර්ගඵල, සකෘදාගාමි මාර්ගඵල, අනාගාමි මාර්ගඵල, රහත් මාර්ගයට පිවිසලා තියෙනවා. අලුයට තියෙන ගිනි පුපුර වගේ ක්ලේශ ධර්මයන් වයුත්තහන වෙනවා. අපි හිතනවා නිවිදක් කියලා. එහෙනම් බුදුහාමුදුරුවෝ දේශනා කළේ මෙන්න මේක තමන්ගේ බුද්ධිය තුළින් වටහාගෙන මේ අස්ථීර ලෝකේ ඕක ස්ථිර නෑ කියලා අර මව් කුසේ කලලයක් හින්දා විහිදෙච්ච කලලේ දින සති මාස ගණන් යනකොට බිලිඳු රුවක් බවට පත් වෙන අන්න රූපං ජීරති මච්ඡාන. දැන් මෑණියන් වහන්සේ නම සඳහන් කරනකොට මොකක්ද? මෑණියන් වහන්සේ නමක් දාලා තියෙනවා. අන්න නාම. ජන්මාන්තරගත වෙච්ච නැලෝ මෑණියන් වහන්සේ. ජන්මාන්තරගත වෙච්ච කරුණාරත්න. නම කියනකොටම මැවිලා පේන්නේ නැද්ද? රූප කලාප කොයිද රූප කලාප තිබ්බේ? ඕක ඇතුළමයි තිබ්බේ. ඔය ශරීර කෝපි විඥාන. මේ විඥාන ගබඩාවේ මේ විඥානේ මායාකාරය. හරියට අතපිල්ලම් ගහන ශනිය තුල රූප කලාප මවල පෙන්නනවා. යාගේ කටහඬ මැවිලා පේනවා. යාගේ සියලුම ක්‍රියාකාරීත්වයන් හරියට චිත්‍රපටියක සේයාව වගේ සියල්ලක්ම මැවිලා පේනවා. අන්න එතකොට නේද විප්පයෝගෝ දුක්ඛෝ නේද? ප්‍රිය කෙනෙක් නැති වුණා. දැන් මාස 3 ටිකක් ගිහිලා තියෙන නිසා දැන් දුක ටිකක් තුනී වෙලා. මරණ මොහොතේදී ඒ මරණය සිදු වෙච්ච මොහොතේ කොච්චර විලාපයක් වුණාද? නමුත් නොමරන කෙනෙක් ඉන්නවද? ඉන්නවද? නෑ. බුදුහාමුදුරුවෝ දේශනා කළේ ඒකයි. ජාතිපි දුක්ඛා. ජාතිය දුකයි. හොඳයි ඒක අවබෝධ කරගත්තද? ඒක ගැන හිතුවද? අද ඉඳලා හිතන්නද? ජරාපි දුක්ඛා. වයසට යනවා කියලා මෙනෙහි කළා. හැබැයි උපන් දින නම් ඕන තරම් මෙනෙහි කරන්නේ. උපන් දින ගන්නෑ. සම්මතේ අර නිත්‍ය සුඛ ආත්ම කියන මතකට ගොදුරුලා කැමැත්ත ලෝභයයි දේශයයි ඒ මෝහය නිසා මුලාව නිසා ඕක නේද කරගෙන ආවේ. ඕක නේද නැවත ඉස්සරහට පල්ලෙන්නේ. ඉතින් තීරණය තමයි සතුවයි. ඒ මොකද සංසාර ගිනාපු ගති ලක්ෂණ. සක්කාය දිට්ඨි. ඔය සක්කාය දිට්ඨිය වර්ධනය කරනද බුදුහාමුදුරුවෝ මහා කරුණාවෙන් මේ ගම්බීර ධර්මයේ දේශනා කළේ. සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස, කාමරා, පටිඝය, රූපරාගය,
අරූප රාගය, මාන, උද්දච්ච, අවිද්‍යාව. ඔය සැඩ පහරට මේ වික්ෂුව ඇතුළු ඔබ හැමදෙනාම ගහගෙන යන ගමන තමයි. අදුමතරමින් මේ සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස කියන මේ සංයෝජන ධර්ම තුනම ශේකරගන්න උත්සාහගත්තොත් තමන්ට අභ්‍යන්තරේ නිවීම මතු කරගෙන ඒ නිවීම තුලින් ලෝකයක් එක්ක හොඳට සම්බන්ධකම් පවත්වන්න. අෂ්ට ලෝක ධර්මයේ දිවිය කම්පා වෙන්නේ. කාටත් උරුම පොදු ධර්මතාවය මේ ලෝක පොදු ධර්මතාවයට කවුරු යටයි කියන වැටහීම තමන්ගේ බුද්ධිය තුළින් මතු කරගන්න පුළුවන්කම ලබා ගන්න. ජාති දුක්ඛ, ජරා දුක්ඛ, ව්‍යාධි දුක්ඛ. ලෙඩ නොවන කෙනෙක් මේ ලෝකේ ඉන්නවද? වයසට යනවා වගේ ඉන්නවද? දැන් මව් කුසේදීම ලෙඩ වෙලා නැද්ද? දැන් මේ මව් පදවිය ලබපුවා ඉන්නේ නේද? දොස්තර මහත්තයා කියන ස්කෑන් කරලා පිරිමිලා මෙන්නම් පිරිමි දරුවෙක්, ගැහැණි දරුවෙක් නම් ගැහැණි දරුවෙක්, තාක්ෂණ දැන් දියුණු කුසේ ඉන්න දරුවට අසනීපයක්, රෝගකාරකයක් තියෙනවා. මේ දරුවගේ මුලේ ගෙඩියක්, මේ දරුවගේ සුසුම්නාවේ ගෙඩියක්, මේ දරුවා අංග විකලයි. මේක තමයි කුසල් අකුසල් වල ස්වභාවය. සංසාරේ කරපු කුසල් අකුසල් වලට අනුව තමයි මේ වික්ෂුව ඇතුළු හැමදෙනාටම මේ සංසාරේ ඉපදෙමින් මැරෙමින් එනකොට මූල පාන්න තියෙන්නේ. බුදුහාමුදුරු දේශනා කළේ මේක කර කර යන්නද නැහැ. බුදුහාමුදුරු දේශනා කළේ අකුසල් ප්‍රහාණය කරන්න. කොහොමද? පුඤ්ඤ පාපී පහිනස්. අකුසල ප්‍රහාණය කරනවා වගේ කුසල ප්‍රහාණය කරන්න. කොහොමද? නෙක්ඛම්ම සංකල්පනාවටපත් වෙන්න. සංකත පැත්ත තමයි අර සෝමනස්ස සහගත දිට්ඨි සංපයුක්ත සසංකාරසිත. අසංකත පැත්ත තමයි සෝමනස්ස සහගත ඥාන සංපයුක්ත අසංකාරසිත. අන්නේ වැටහීම තමන්ගේ බුද්ධිය තුළින් මේ උතුම් ප්‍රායෝගික ධර්ම තුල පිළිවෙත් පුරමින් යම් ශ්‍රාවකෙක් ඒ පිළිවෙත අනුගමනය කරමින් කටයුතු කරනවා නම් භාග්‍ය දේශනා කරන්නේ ධම්මෝ අවිරක්කති ධර්මචාරී ධම්මානු ධම්ම ප්‍රතිපත්ති තුල ඉන්න ශ්‍රාවකයා තමන්ගේම බුද්ධිය තුලින් එන ඕනෑම සම්මත ලෝකේ ප්‍රශ්න ඉදිරියේ අකම්පනීයයි. ඉන්ද්‍ර කීලයක් මෙන් හැම දෙයකටම තමන්ගේම බුද්ධිය තුළින් මේ ධර්මය ආධාර කරගෙන තමන්ට අන් අයට පොදුවේ හැමදිනාටම මෙලව පරලොව ලෝකෝ
ලෝකෝත්තර වශයෙන් ලෝකයෙන් එතර වෙන ඒ උතුම් ප්‍රතිපදාව අනුව පිළිවෙත් පුරන්න පුළුවන් මාර්ගය හදාගන්න පුළුවන්. මේකේ තියෙන සැපය සදාකාලික සැපයක් සදාකාලිකයි. මේ සැපයේ භුක්ති විඳින්න කටයුතු කරනකොට දැන් මෙතික් කල මම මේ ශරීර පූර්ව වගේ මේ පරිභෝජනය කරන මේ අවිඥානික මේ සියලු දේවල් අල්පෙලෙස ඉඳලා මම පරිභෝජනය කළේ වැරදි පැත්තෙන් නේද? මේවා හරහා මේ මගේ සිත කය වචන සුන්දර ආධාර කරගෙන නිත්‍ය සුඛ ආත්ම කියන මිත්‍යාවට ගොදුරු වෙලා මතසින් බලලා මේ සියලු දේවල් සදාකාලිකයි කියලා මුලා වෙලා නේද මම ආවේ කියලා තමයි. අන්න ඒ අවබෝධයේ වැටෙනකොට මේ සියලු දේවල් අවිඥානික මේ රූප බව මේවට නමක් දාලා කියනවා නේද? මේ පරිභෝජන දැන් මෙතන තියෙනවා ඔරලෝසුවක්, මෙතන තියෙනවා වීදුරුවක්, මෙතන තියෙනවා දුරකථනයක්, මෙතන බුලක් කියනවා, උණු කියනවා, දුම්කල කියනවා, දැහත් පරක්කු කියනවා. මොකටද මේව දැන්නේ? අඳුනගන්න. රූපං දීරති මච්ඡාන රූපේ දිරනවා. එහෙනම් මේවත් දිරනවා නේද? මේවා සදාකාලිකද? එහෙනම් දැන් Tamanටම දැනෙනව නේද මේ සවිඥානික අවිඥානික මේ සියලුම දේවල් පරිභෝජනය කරන ඇල්පෙනෙත් ඉඳලා මේ සියලුම දේවල් ජාති ජරා ව්‍යාධි මරණ තත්ත්වයටපත් වෙනවා නේද කියලා Tamanට වටහා ගන්න බැද්ද? අද ඉඳලා වටහා ගන්න. අද ඉඳලා ඔය ශරීර පූර්වට නඩත්තුව දෙන හැම මොහොතකදීම සිහියෙන් යුතුව දේ කරා. මූණකට බෝධන කොට උදේට සිහියෙන් යුතුව ඒ මූණ ස්පර්ශ වෙනකොට දකින්න ටිකක් වරදින්න පුළුවන්. වරදින්න තව තවත් ශක්තිමත් වෙනවා. වරදින්න තමන් ශක්තිමත් වුණොත් කෙලෙස් අවන වීර්යයෙන් හිටියොත් තමන්ට මේකෙන් තොර ලෝකයක් නැහැ. මේක තමයි තමන්ගේ සැපය. තමන්ටම අවබෝධ වෙනවා මේ නිරුංගුවක් පසුපස දුවපු මුවපොව් වගේ නේද මම ගමන් කරේ රූප සංඥාවට පුදුම වෙලා. ශබ්ද සංඥාවට පුදුම වෙලා. ගන්ධ සංඥාවට පුදුම වෙලා. රස සංඥාවට පුදුම වෙලා. පොට්ටබ්බ සංඥාවට පුදුම වෙලා. මනෝ සංඥාවට නිමිති කැමැත්ත අකමැත්ත හර චෛතසික ධර්මයන් ඒ සිදුවෙන ඒ සිතුවිලි කුසල් අකුසල් වල ස්වභාවය විමර්ශනය කරන්න මීට පෙර Tamanට උත්සාහයක් තිබුණේ නැහැ. අද ඉඳලා ඒක කරන්නේ යෝනිසෝ මනසිකාරෙන් ඉරියව් පවත්වන්න. තමන්ගේ සියලුම මේ නඩත්තුව කරන හැම මොහොතකදීම අඳුන් ආයතන් අන්දනකොට ඔය සංඥා වෙනකොට ඔකට දෙන්න ඕන. ඉන්දන වශයෙන් දෙන්න ඕන නේද? නොදීන්න පුළුවන්. එතකොට ඒ සංඥාවට දුන්නා ආයතව සංඥාවක් වෙනවද? ආයතව කාල පරාසයක් තුල
එතකොට ඒ සංඥාවට නිරන්තරයෙන්ම යන්න ඕනේ. එතකොට මේක කරන කෙනෙක් ඉන්නවද? කරවන කෙනෙක් ඉන්නවද? සත්වෙක් ඉන්නවද? පුද්ගලෙක් ඉන්නවද? එහෙනම් මට මංවත් නැහැ. මට මන් නැහැ කියලා Tamanට අවබෝධ වෙනවා. මට මං කියලා කෙනෙක් ඉන්නවා නම් මගේ කියලා දෙයක් තියෙනවා නම් මම වයසට යනක නතර කරගන්න පුළුවන්. මම ලෙඩ වෙන එක නතර කරගන්න පුළුවන්. එහෙම වෙන්නේ නැහැ. ප්‍රශ්න නැති කෙනෙක් මේ ලෝකේ ඉන්නවද? මිනිස්සෙක් මේ ලෝකෙට බිහි වෙනවා කියන්නේ ප්‍රශ්න වලට මුහුණ දෙනවා කියන එකයි. ඒ ප්‍රශ්න වලට විසඳුම් බුදුහාමුදුරුවෝ බොහෝ හොඳට තමන්ගේ හිත සලව ගන්න. ඉතේ 16ක් ඇති නොවන ආකාරයට මේ ධර්මයේ තුලින් මාවත හොඳට පෙන්වලා දීලා තියෙනවා. ඒ මාවතේ තමන් ගමන් කරොත් තමයි තමන්ට දැක්ක රත් වෙනවද නිවෙනවා. දැක්ක නිවි යන්න පුළුවන්. කාණ්ඩන් ශක්තිය බුරබුරා නගින්නේ නැහැ. අන්න එතකොට තමන්ටම බුද්ධියෙන් මේ ප්‍රතිපත්ති තුල සීමා රහිතව ක්‍රියාත්මක වෙනකොට තමන්ට අතීතයේ ආවර්ජනය වෙනකොට අතීතයේ මගේ මොන දුර්වලකන්ද මා ළඟ තිබුණේ මම මොන අගාධයකට වැටිලා හිටියේ මම මේ වැරදි පැත්තෙන් සැපහුවෙපු නිසා මම කොච්චර වලකද වැටිලා හිටියේ දැන් මට ඒ දුර්වලකම් කොහොමත්ම අඩුයි දැන් මං සැපයක් භුක්ති විඳිනවා හැබැයි එතෙන්ටත් උපාදාන වෙන්නේ ඒක తాවකාලිකයි එනිසා මේ ප්‍රතිපත්ති තුල සීමා රහිතව ක්‍රියාත්මක වෙනකොට මේ ප්‍රතිපත්ති පිළිවෙලට යනකොට කෙලවර ඒක අපේක්ෂා කරන්න ඕනේ අර නෙක්ඛම්ම සංකල්පනා තුල සිට පිටුවගෙන ඉන්නේ පුඤ්ඤපාපී පහිනස කුසලත් කරන්නේ අත්හැරලා දාන කියන්නේ අත්හැරීම දැන් මේ ධර්ම දානයක් දෙන්නේ අත්හැරීමනේ ආමිෂ පූජා ප්‍රතිපත්ති පූජා ආමිෂ පූජාව සිද්ධ කරන්න ඕන මල් පූජා කරන්න ඕන පහන් පත් කරන්න ඕන දන් දෙන්න ඕන කිසිම බලාපොරොත්තුවක් නැතිව තියෙනවා අද්භූතයි සත්‍යයි මේ පිළිවෙත අනුගමනය කළොත් මෙල්ලවති මාත්‍ය වෙනවා මෙල්ලවති මානිසංස ලැබෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ අත්හරින පිළිවෙත රැස් කරන පිළිවෙත නෙමෙයි රැස් කරන පිළිවෙත තමයි විමුක්ති මාර්ගය සකස් කරන පිළිවෙත අන්න රැස් කරන්නේ කුසල ඒකත් අත්හැරෙන විදිහට යම් බීජයක් වැපරුවා නම් ඒ අක්ෂර සමන්ත අනිවාර්යයෙන්ම නෙලා ගන්න පුළුවන් දැන් බලන්න ඕන මම මොන වගේ බීජද වපුරලා තියෙන්නේ කුසල් බීජද මම කොයි පැත්තෙන්ද මගේ දුර්වලකම් දැන් කාටද ඇඟිල්ල දික් කරන්න ඕන මෙන්න මේ පිළිවෙත අනුගමනය කරනවා නම් මෙතෙක් කල මම මේ නාමයක් අල්ලක නේද දුක් විඳි නාමය කියලා කියන්නේ මොකක්ද බුදුහාමුදුරන්ගේ දේශනාවේ හැඩයක් නැහැ දැන් ඔබතුමාට නාමයක් දාලා තියෙන්නේ මොකටද අඳුන ගන්න ඔබතුමාට බිරිඳ කියනවා ස්වාමි පුරුෂයා කියලා අම්මා කියනවා ස්වාමි පුරුෂයා කියලා පුතා අයියා මල්ලි කියලා පුතා තාත්තා කියලා බලන්නකො නාමයක නාමය එකතු වෙන හැටි නම් බුදුහාමුදුරේ දේශනා කළේ මොකද්ද
මේ ඇල්පෙනෙත් ඉඳලා පරිභෝජනය කරන සවිඥානික අවිඥානික මේ සියලු රූපයන් සියලු භෞතික වස්තුන්ට දාලා තියෙන ප්‍රඥාප්තිය තමයි මෙතෙක් කල් අල්ලගෙන මේවා ඔස්සේ සැපෙන්නේ සදාකාලිකයි කියලා. දැන් වැටහෙනවද? එහෙනම් නැවතත් ඒක කරනවද? එහෙනම් මෙන්න මේක අවබෝධ කරගත්තා නම් බුදුහාමුදුරු දේශනා කරනවා. යෝ ධම්මං පස්සති සමන්ත. ධර්මයේ කියන්නේ වෙන මොකක්වත් නෙවෙයි. සිතට එන අතීතයේ වෙච්ච සිදුවිලි දේවල් ජවනිකාවල් සිතට ආවන දෙන්න වෙන්නේ නැද්ද? සිහියෙන් හිතියම තමයි දකින්න පුළුවන් නේද? ඒහා සම්බන්ධව අනාගතයේ වෙන්න තියෙන දේවල් හිතේ යන්නේ නැද්ද? අතීතයේ අනාගතයේ අපි ජීවත් වෙනකොට අපිට ඒවා අවශ්‍ය වෙනවා. නමුත් යෝනිසෝ මානසිකාරයෙන් පිළිවෙත් පුරනකොට රූපය දිරනවා. නාමයේ දිරන්නේ මේ රූපය අවශ්‍ය කරන දේවල් සපය ගන්න තමයි මේ නාමය ආධාර කරගන්නේ. හොඳයි මේ සියලු දේවල් අපට අවශ්‍යනේ අපේ ජීවිතේ පරිහරණය කරන්න. ඒකට මේවට නමක් දාලා තියෙන හඳුනගන්න. එතකොට දැන් මේක ආධාර කරගෙන මේ නාමය ආධාර කරගෙන තමයි මේ රූපය පවතින්නේ. එහෙනම් නාමය වෙනම තියෙනවා, රූපය වෙනම තියෙනවා. නාම රූප එකතු වෙන්නේ මේ බඹයක් පවන මේ ශරීර කෝල්වේ මේ දෙතිස් කුණපයන්ගේ සියලු ක්‍රියාකාරීත්වයන් ක්‍රියා විරහිත වෙලා වාරිතල්ට මුසු වෙන තාක්කල් අවශ්‍ය දේවල් ලබා ගන්නයි. මොකද හැබැයි මේක ටිකක් අවබෝධ වුණොත් තමයි Tamanට වැටහෙන්නේ. අර පංච කාමයට ගොදුරු වෙලා පංච උපාදානස්කන්ධය සකස් කරගත්තොත් මේක වැටහෙන්නේ නැහැ. අර නිර්වාණ පසුපස තමයි දුවන්නේ. ඒ සංඥාවට ගොදුරු වෙවි යන්නේක. තීරණය Taman සතුවයි තියෙන්නේ. සංඥාව ප්‍රහාණය කරන පිළිවෙතක් බුදුහාමුදුරු දේශනා කළේ. සංඥාව ප්‍රහාණය කරා නම් සංස්කාර සකස් වෙනවද? විසංකාරගතං චිත්තං. එහෙනම් සංකාර සකස් වෙන්නේ නැත්නම් විඥානයකට දැස ගන්නවද? නෑ. නැවත විඥානයකට දැස ගන්න නැති පිළිවෙතක් බුදුහාමුදුරු දේශනා කළේ. මේ මුලාවෙන් බැහැර වෙලා නුඹලාව ක්‍රියාත්මක වෙන්න. අන්න එතකොට Tamanටම දැනෙනවා මේ සියලු දේවල් මේ පරිභෝජනය කරන්න දායක වුණේ කවුද? මේව නිර්මාණය කළේ කවුද? දෙවි කෙනෙක්ද? කවුද? මිනිස්ය කියන සත්‍යයනේ. එක එක්කෙනාගේ සංසාරගත කෙනාපු ඒ පුරුදු වෙච්ච දේවල් මේ ගොඩනැගිල්ල හදන්න මේ නිවස හදන්න පිටුරෙක් අවශ්‍ය වෙනවා. එයාගේ දායකත්වය. වහල් හදන්න වඩුවෙක් අවශ්‍ය වෙනවා. ආහාරවලට තවත් පිළිපක්. එහෙනම් කාගේ සහයෝගත්වයෙන් දායකත්වයෙන් තමයි මේ ජීවන රටාව ගෙනියන්නේ. බුදුහාමුදුරු දේශනා කළේ තනියම ජීවත් වෙන්න. එහෙනම් ඒක තමන් අවබෝධ කරගත්තා නම් ජාතියකට කොටු වෙනවද? ආගමකට කොටු වෙනවද? එතකොට ජාති ආගම් ભેදයෙන් තොරව නේද බුදුහාමුදුරුවෝ මහා කරුණාවෙන් මේ ගම්බීර ධර්මයේ දේශනා කළේ. මිනිස්යන්ට පමණක්ද? සියලු දෙව් බඹුන් සහිත සියලුම ලෝක සත්‍ය සක්වල මෙසක්වල
දස දහසක් කළ සියලු සත්‍යයන්ට මේ ගම්බීර ධර්මයේ දේශනා කළේ. බුදුහාමුදුරුවන්ගේ මේ උත්තර ධර්මය මේ උතුම් ධර්ම රසය බුද්ධි විඳින්නේ ප්‍රඥාවන්තයා. ප්‍රඥාවන්තයාට පමණයි මේ අවබෝධ වෙන්නේ. ඒ නිසා තමයි බුදුහාමුදුරුවෝ දේශනා කළේ. නියකන්නට වස්තිකක් කරන් මහණෙනි මේ මගේ නියකන්න කියන වස්තික හා සමානයි. මේ ගම්බීර ධර්මය අවබෝධ කරගන්න ප්‍රඥාව. මේ මහා පොළවේ පස්සා සමානයි. මේ සංසාරේ සැරිසරන කුසච්චනේ. ඔතන මේ භික්ෂුවක් සිටියා. නැද්ද? ඔබ හැමදෙනාම සිටියා. හාමුදුරුවෝ දේශනා කළේ එක්ෂණික මරණේ සම්මුති මරණේ. සම්මුති කියන්නේ මේ පංච ඉන්ද්‍රියන් කරා මෙතෙක් කල මේ භික්ෂුව ඇතුළු හැමදෙනාම මැරුණා. මැරුන්නේ නැද්ද? හිතේ හැමතිස්සෙම මෙරි තමන්ගේ කැමැත්ත ඉෂ්ට කරගන්න අර සැප සොයමින් මුලා වෙලා ආපු ගමනේ කොච්චර අපි ඉතින් මැරුණාද? ඒ වගේම තමයි නිරායාසයෙන් ඔකර පිළිවෙත් පුරනකොට තමන්ට දාන දන් දෙනකොට තමන් අත්හැරලා දෙනවනම් එතන තමන්ගේ නිවීමක් මතු කරගන්න පුළුවන්. මෙක්කම සංකල්ප. ඒතර සීලය කියලා කියන්නේ කිස්සේ සිට පාදාන්තයේ දක්වා අංශුවක් සෛලයක් පාසා සීල ප්‍රජාවන්ගේ ඒකරස්යෙන් තමයි ඒ සීලය පිළිපදන්න ඕන. ඒක හෘද සාක්ෂි දෙකෙන් කරන්න ඕන. ඒක කරනකොට තමයි ඒ සීලයට තමන්ට පිළිවෙත තුලින් අභ්‍යන්තරේ නිවීම මතු කරගන්න පුළුවන්. අන්න එතකොට භාවනාව කරනකොට තමයි මේ තුනම එක හා සමානව ක්‍රියාත්මක වුණොත් තමයි තමන්ගේ මනස සුවපත් කරගන්න පුළුවන් වෙන්නේ. මතස බැහැර කරන්න පුළුවන් වෙන්නේ. ලෝභය, ද්වේෂය, අර මුලාව කියන එක මෝහය ප්‍රහාණය කරන්න පුළුවන් වෙන්නේ. අලෝභ, අදේශ, අමෝහ කියන සිත ඇති කරගන්න පුළුවන් වෙන්නේ. ඒ තුලින් මනස පාදා ගැනීම තමයි කරන්න ඕන. ප්‍රඥා අසමෝදු වෙන්න අර මහා සාගරේ කැඹුරට යන්න හරිම නිශ්චලයි. සාගරේ කුණු තියෙන්නේ කුණු ගොඩට ගහනවා. ගැඹුරට යන්න නොහිතපු සැප තමන්ගේ බුද්ධිය තුලින් මේ උතුම් පිළිවෙත තුලින් මතු කරගන්න පුළුවන්. ඒ සැපේ භුක්ති විඳින්න අෂ්ටලෝක ධර්මයේ දිදී සම්පානෝවි කම්පනීය සත්‍යයෙන් තමන්ගේ පිළිවෙත් පුරන්න පුළුවන්. යුතුයකම් කොටස දෙටෙස්ත කරන්න පුළුවන්. දෙමව්පියන් වෙනුවෙන් සම්මත ලෝකේ ස්වාමි දිනිය අහුව වෙනුවෙන් ඥාතීන් වෙනුවෙන් ආගම දහම වෙනුවෙන් සමාජීය වෙනුවෙන් තමන්ගේ හිත ප්‍රභාස්කරතාවට පත් කරගෙන අල්පේච්ඡ විදිහට ලදදී සතුටු වෙන්න පුළුවන්. සීමා මායින්නේ මිනි ගහන්නේ නැහැ. ඒ පිළිවෙත අනුගමනය කරනකොට ගොයම් කරල අස්වැන්න වැඩි වෙන්න මොකද වෙන්නේ? අන්න ඒ වගේ තමයි. මුතු අනතිමානී වෙනවා. ඒ වගේ තමයි අර බොල්වි කරල කොහොමද බොල්වි කරන දැකලා තියෙනවද? කෙලින් උඩට යනවා. දැන් මම බොල්වි කරලක්ද මම කිරි වැඩෙච්ච ගොයම් කරලක් වෙනවද කියලා තීරණය කාසතුද තියෙන්නේ. තමන් මේක හරිම ප්‍රභාස්කර ධර්මයක්. මේකේ අසිරිය අවබෝධ වෙන්න හැම මොහොතකදීම තමන් ඉන්නේ
අභ්‍යන්තරේ සතුට දික්කු විඳින්නේ. නිවීම මතු කරගෙන. දුකක් නැහැ. සැපක් තමයි හැමතිස්සෙම තියෙන්නේ. දුක එන්න පුළුවන්. එනකොටම දකින්නවා. පීල්ලේ වැරදි පැත්තට වැදිච්ච ගමන්ම දකින්නවා. දකින්නකොටම පෙරපසු නොවි ඒක ප්‍රහාණය වෙනවා. තුරු ලෙසෙන් එන්න පුළුවන්. සතුරෝ ඒ එනකොටම දකින්නවා. තමන්ගේ කල්යාණ මිත්‍රයත් තමන් ළඟයි. තමන්ගේ ඒ සැපය සමාතුලින් මත කරගන්න මාවත බුදුහාමුදුරු දේශනා කළා. ඒ මාවතේ සුද්ධ කරගෙන ගිහිල්ලා එක්ෂණික මරණය ජය ගන්න පුළුවන්. සම්මුති මරණය ජය ගන්න පුළුවන්. පංචකාමයට ගොදුරු නොවි, පංච උපාදානස්කන්ධයට ගොදුරු නොවි, අර සංයෝජන ධර්ම තුන ශේකර ගන්න උත්සාහ ගත්තා නම් තමන්ට පුළුවන් කාමච්ඡන්දේ, කාමයේ තියෙන ඒ ගිජුකම, ඒ තිබිච්ච අසුද්ධ භාවය ප්‍රහීන කරන්න ව්‍යාපාදේ තරහ එනකොටම දකින්න. ඉලිවෙත් පුරල බලන්න. තරහ එන්නේ නැහැ. වරදිනවා. වරදිනකොටම දකින්න. දොරටු පාලයක් ශක්තිමත්. සද්ධා ඉන්ද්‍රිය ප්‍රබලයි, විරි ඉන්ද්‍රිය ප්‍රබලයි, සති ඉන්ද්‍රිය ප්‍රබලයි, සමාධි ඉන්ද්‍රිය ප්‍රබලයි, ප්‍රඥා ඉන්ද්‍රිය ප්‍රබලයි. මේ ඉන්ද්‍රිය බල ධර්ම පහ ඒ කෙනාට ශක්ති ගුණවට අනුව තමන් වර්ධනය කරගන්න ශක්ති ප්‍රමාණයට ඒ උතුම් පිළිවෙත තුලින් නිවීම මත කරගන්න. ඒ නිවීම මත කරගත්තොත් තමයි බුදුහාමුදුරෝ දේශනා කළේ මේ සංසාර සැඩපහර ජය ගන්න පුළුවන්. නිසා මේ සංසාර සැඩපහර ජය ගන්න ඔබ හැමදෙනාට උත්සාහ ගත්තොත් නැවත නූපදින තත්ත්වයටපත් වෙන්න පුළුවන්, මාවත සුද්ධ කරගන්න පුළුවන්. ඒ කියන්නේ සමුච්ඡේද මරණයටපත් වෙන්න පුළුවන්. මොකද්ද? සමුච්ඡේද මරණය. මරණය මරන්න පුළුවන්. මරණය මරනවා කියන්නේ මොකද්ද? නැවත නූපදින තත්ත්වයට අමරණීයයි. කැමතිද? මෙන්න මාවත. මාවතේ යන්න ගිහිල්ලා සුද්ධ භාවයටපත් වෙලා මරණ මංචකයේදී මරණ බියක් නොමැතිව කරපු ඒ කුසල් ශක්ති වලට අනුව තමන්ට සුදුසු සැන નિરાයාසයෙන්ම මතු වෙනවා. මතු කරගන්න පුළුවන්. ඒක බලාපොරොත්තුවක් නැහැ. මර බියක් ඇති වෙන්නේ කිසිම දෙයක් පිළිබඳව තමන්ගේ හිතේ අර තණ්හාව කියන එක යම් තාත්තුරට ප්‍රහාණය කරන තණ්හාව තමයි මේකේ මුල. එක්කල් මේ වික්ෂුව ඇතුළ ඔබ හැමදෙනාමත් මේ තණ්හාවට දාසකම් කළා. තණ්හාව ප්‍රහාණය කරන පිළිවෙතක් බුදුහාමුදුරුවෝ අපට මහ කරුණාවෙන් දේශනා කළේ. එනිසා ඔබ හැමදෙනා මේ අවබෝධය තමන්ගේ බුද්ධිය තුලින් මතු කරගෙන බුදුරජාණන් වහන්සේගේ මේ සම්බුද්ධ ශාසනයේ තියෙන අවධිය සංසාර බය දැකලා මේ ගෞතම බුදු සසුනේදීම බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා නිවි සැනහි වදාළ සෝවාන් මාර්ගඵල පිළිවෙලින් අවබෝධ කරගන්න භාග්‍ය උදා කර ගැනීමට මේ දහම් විද අමාවස්යක් වේවා, ධර්ම ඖෂධයක් වේවා කියලා ආශිර්වාද. හොඳ යහපත් ක්‍රියාවක් සිදු කරලා නොනැසෙන ධනයක් රැස් කරගෙනයි සිටින්නේ. එහෙම නේද? මේ ධනය විනාශ වෙනවද? මේ ධනය විනාශ වෙන්නේ නැහැ. ජලයෙන් විනාශ වෙන්නේ නැහැ, ගින්නෙන් විනාශ වෙන්නේ නැහැ, සොරුන්ගෙන් නැති වෙන්නේ නැහැ, සොරුන්ට ගන්න බෑ, රජුන්ට ගන්න බෑ. ලෝකයක් පුරවල රන් රිදී මුතු මැණික් පරිවාර සම්පත් භවභෝග සම්පත් තිබුණත් ඒ සියලු දේවල් ජලයෙන් ගින්නෙන් සොරුන්ගෙන් රජුන්ගෙන් විනාශ වෙනවා. නමුත් මේ ලබන සැපය තමා පසුපසේන සෙවණැල්ලෙමි තමන් කරායනවා. ඒ අවබෝධය මන්ත්‍රයක් වගේ හිතේ ඇති කරගෙන ධර්මයට අනුව තමගේ ජීවිතේ ගොඩනගා ගන්න, භාග්‍ය උදා කරගන්න
උත්සාහ ගත්තා. ඒ නිසා ඔබ හැමදෙනාම සද්ධා ධනෙ, සීල ධනෙ, සුත්ත ධනෙ, ත්‍යාග ධනෙ, ප්‍රඥා ධනෙ, ඊවි ධනෙ, උත්තප්ප ධනෙ, ධන හත තමන්ගේ බුද්ධිය පිළින් වර්ධනය කරගත්තොත් අෂ්ටලෝක ධර්මයේ දී කම්පාන වී තමන්ගේ ජීවිතේ ගුණගා ගන්න පුළුවන්. ඒ උතුම් සැපේ මත කරගන්න පුළුවන්. ඔබ හැමදිනා වගේ තවත් පිරිසක් සාදුකාර දෙමින් මේ පින්කමට සම්බන්ධ වෙනවා. සදේවලවට අධිපති ශක්‍රදයන් වහන්සේ ප්‍රමුඛ දසරාජ විරෝපාක්ෂ වෛශ්‍ය සතරවරම් දිවිකාංගුරන් වහන්සේලා සියලුම දිව්‍ය ලෝකවල දිවි රාජෝත්යන් වහන්සේලා සියලුම බ්‍රහ්ම ලෝකවල බ්‍රහ්ම රාජ්‍යයන් වහන්සේලා අරූපී බ්‍රහ්ම ලෝකවල බ්‍රහ්ම රාජ්‍යයන් වහන්සේලා අටමස්ථාන සොළොස්ථාන සතර දළදා වහන්සේලා ආරක්ෂා කරන සියලුම සම්මිය දෘෂ්ටික දෙවි දේවතාවුන් වහන්සේලා බෝධි සම්භාර කරන බෝධිසත්ව දෙවිවරු විශ්වය පාලනය කරන්නා වූ සියලුම විශ්වකර්ම දිවි රාජෝත්යන් වහන්සේ එවැගේම චන්ද්‍ර දිවි රාජෝත්යන් වහන්සේ සූර්ය දිවි රාජෝත්යන් වහන්සේ පොළොව මහී කාන්තාවන් වහන්සේ ඇතුළු සියලුම විශ්වය පාලනය කරන දෙවිවරු එවැගේම මහා විෂ්ණු කතරගම ශ්‍රී සුමන සමන් ශ්‍රී විභීෂණ ඊශ්වර ගණපති නාථ දැඩිගුණ්ඩ ගම්බාර සිද්ධපත්තිනි සරස්වති කාන්ත මහා ලක්ෂ්මී වල්ලියම්ම මේ සියලුම දෙවිවරු සාදුකාර දෙමින් ඔබ හැමදිනාගේම ඉෂ්ඨකාමී දෙවි දේවතාවුන් වහන්සේලා මේ නිවස භූමිය ආරක්ෂා කරන සියලු දෙවිවරු සාදුකාර දෙමින් පින් අනුමෝදන් කරන සෑදී පැහැදී සිටිනවා. දෙවියන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ දිවයන්ගේ සුළු ධර්මයන්ගේ සුළු වර්ධනය කරගනිත්වා. ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවනින් සැනසීම ලබා ගනිත්වා කියලා සාදුකාරය දීලා පළමු කොට දෙවියන්ට පින් අනුමෝදන් කරන්න. ආකාශත්ථා චුම්මත්ථා දේවානාගා මහිද්దికා විඤ්ඤාණං අනුමෝදිत्वा চিරං රක්ඛන්තු ලෝක ශාසනං ආකාශත්ථා චුම්මත්ථා දේවානාගා මහිද්దికා විඤ්ඤාණං අනුමෝදිत्वा চিරං රක්ඛන්තු දේශනං ආකාශත්ථා චුම්මත්ථා දේවානාගා මහිද්దికා විඤ්ඤාණං අනුමෝදිत्वा চিරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං එත්තවචාච අම්මේ සම්පතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා සබ්බේ නාගානුමෝදන්තු සබ්බේ භූතානුමෝදන්තු සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සංපත්ති සිද්ධියා. හොඳයි, මීට මාස 3කට පෙර ජන්මාන්තරගත වෙච්ච මෙලෝනෝනා පින්වත් මෑණියන් වහන්සේ අවුරුදු 74ක් ආයු වින්දනය කරලා අපෙන් වියෝ වුණා, ජන්මාන්තරගත වුණා. වගේම කරුණාරත්න පියාණන් වහන්සේ අවුරුදු 13ක් වෙනවා ජන්මාන්තරගත වෙලා. වයි ඒලින් නෝනා ආච්චි අම්මා මිය පරලෝ ගිහිල්ලා. ඒ වගේම අනිකුත් මියගිය සියලුම ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. මේ ධර්මයේ ශ්‍රවණය කරපු ඔබ හැමදිනාගේම නමින් මිය පරලෝ යන්ට යෙදුණු සියලුම මියගිය ඥාතීන් මේ පින් අනුමෝදන් කරගනිත්වා. ඒ වාගේම සියලුම පූජනීය ස්ථානයන්හි ශාසනික මෙහෙවරක් සිදු කර අපවත් වී වදාළ මහා බුද්ධ පුත්‍රයන් වහන්සේලා සියලුම පූජනීය ස්ථානයන්හි සිව්පතෙන් වික්ෂූන් වහන්සේලාට උවටන් කරලා ශාසනික උන්නතිය දිසා දායකත්වයේ ලැබමින් මිය පරලෝ යන්ට යෙදුණු සතර පේරුවේ දායකකාර කාදීන්ට රටදැයි වෙනුවෙන් සේවය කර දීපිදුවා වූ වීරෝදාර ත්‍රිවිධ හමුදාවේ නිලදරුවන්ටද ඒ වගේම සුනාමි ව්‍යසනයෙන් ජල ගැලීම් වලින් නායම් වලින් නොඑක් ආපදා වලින්
මිය පරලෝ යන්ට යෙදුණු සියලුම මියගිය ඥාතීන්ටද ඔබ අප මෙන්ම සියලු අසල් වැසි, ගම් වැසි, නගර වැසි, රට වැසි, ලෝවැසියන් නමින් මිය පරලෝ යන්ට යෙදුණු සියලු මියගිය ඥාතීන් මේ පින් අනුමෝදන් කරගනිත්වා. අනුමෝදන් වීමෙන් සැප ඇති තැනකනම් සැපය වඩ වඩා වර්ධනය කරගනිත්වා. දුක් ඇති තැනකනම් දුකින් අත මිදේවා. සපතකටපත් වෙත්වා. කෙලවර උතුම් අමහා නිවනින් සැනසීම ලබා ගනිත්වා කියලා සාදු කාර්යය දීලා මේගිය ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න. ඉදං වූ ඥාතීනං හෝතු සුඛිතාන්තු ඥාතයෝ. ඉදං මේ ඥාතීනං හෝතු සුඛිතාන්තු ඥාතයෝ. ඉදං වූ ඥාතීනං හෝතු සුඛිතාන්තු ඥාතයෝ. හොඳයි, දෙවිගොල්ලෝ සන්තෝෂ භාවයටපත් වුණා. දේව සමාගමේ සාකච්ඡාවට බඳුන් වෙලා දිවසල වලින් පවන් සලවලා ඔබ හැම දිනාටම විශේෂයෙන් මේ නිවසේ සිටින අනිකුත් සදහැවත් හැම දිනාම මේ ධර්මයේ ශ්‍රවණය කරපු ඔබ හැම දිනාම ඔබ හැම දිනාගේ නිවසුත් ආශිර්වාද කරලා ආරක්ෂා කරනවා. ඒ වගේම මියගිය ඥාතීන් පවා සන්තෝෂ වුණා. අපි මියගියයි කියලා අපිව අමතක නොකර මේ වගේ ධර්ම දානමය පින්කම් සිදු කරලා අපට පින් අනුමෝදන් කළා. චිරන් රක්칸තු ඥාති කියලා මේගේ ඥාතීන් පවා සන්තෝෂ වෙනවා. ඒ සියලු මේගේ ඥාතීන්ද ඔබ හැම දිනාටම ආශිර්වාද කරනවා, අවඩක් කරන්නේ නැහැ. ඒ නිසා ඔබ හැම දිනාම සම්මත ලෝකේ කරන කියන රැකිරක්ෂා කටයුතු, ඒ වගේම වෙන හෙළඳාම් කටයුතු නැත්තම්, ගොවිතැන්පත් කටයුතු නැත්තම්, තම තමන්ගේ දරුවන්ගේ ශාසන කටයුතු, තම තමන්ගේ ඉදිරි අනාගතේ ඉලක්ක කරගන්න යහපත් දේවල්, ඒ සියල්ලක්ම මෙලවදීම ආර්ය වීමට මේ වගේ දානමාන කුසල සම්භාරයන් සෝමනස් සහගත ඥාන සම්පයුක්ත අසංකාර සිතක් ඇති කරගෙන සිද්ධ කරන්ට එහෙම කරනකොට මෙලවදීම ආර්ය වෙන විදිහට නෙක්ඛම්ම සංකල්පනා, අභිහිංසා සංකල්පනා, අව්‍යාපාද සංකල්පනා තුල නිරතුරුවම ක්‍රියාත්මක වෙලා බොහෝම හොඳට තමන්ගේ ජීවිතයේ ගොඩනගා ගන්න පුළුවන්. ධර්මයේ තුලින්ම තමන්ව ආරක්ෂා කරනවා. පින් අනුමෝදන් වෙන දෙවිගොල්ලෝ ආරක්ෂා කරනවා. සංසාරගත ගිනාපු රෝගකාරකයක් තියෙනවා ශරීරේ. සංසාරගත ගිනාපු අකුසල් මූලයක් විපාක දෙන තියෙනවා. මේ ධර්මයේ පිළිවෙත් පුරන්න ඒව ප්‍රහාණය කරන්න පුළුවන්. ඒ අනුව කටයුතු කරන්න හැම දිනාටම භාග්‍යවදා වේවා. අවසාන වශයෙන් දෙවියන්ට මේගේ ඥාතීන්ට ඔබ හැම දිනාටම මේ ගෞතම බුදු සසුනේදීම බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා නිවීසනකී වදාළ සෝවාන් මාර්ගඵල පිළිවෙලින් අවබෝධ කරගන්න හේතු වාසනා වේවා. අභිවාදන සීලිච්ඡ නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වද්දන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවචේ අත්තෝ නිභාන සම්පatti නිමිනාතේ